නිකන් ඉන්නවා බත් උයලා. කඩෙන් කන්න දෙන්නෙත් නෑ. ගෙදර ඉන්න කියනවා කන්න. මේක එක පාර්ශ්වයේ ආදරයක් ගැන කියන්නේ. අපි හැමෝටම තියෙන එහෙම ආදර කතා. මුළු ලෝකෙම දන්නවා. හැබැයි එයා දන්නේ නෑ වගේ ඉන්නවා. එහෙම හැමෝගෙම හිතේ තිබිච්ච ආදරය කරපු කවුරු හරි පිරිමියෙක් හරි කවුරු හරි ගෑණියෙක් හරි ඉන්නවා ජීවිතේ. අපි නොකිව්වා. මටත් එහෙම ගෑනු ළමයෙක් හිටියා. මට චූටි කාලේ මුලින්ම ආදරේ හිටියේ. අද එයා කොහෙද ඉන්නේ කියලා මම දන්නේ නෑ. හැබැයි මං ගොඩාක් එයාට ආදරේ කරා. මුළු ඉස්කෝලේම දැනන් හිටියා මං එයාට ආදරේ කියලා. මොකද්ද හේතුවට එයා දන්නේ නෑ වගේ හිටියා. අද එයාට හිතෙනවා ඇති අපරාධේ මට එයාට කැමති වෙන්න තිබුණා. එයා කසාද බැඳලලු. එයාට ළමයි තුන්දෙනෙක් ඉන්නවා. එයාගේ හස්බන්ඩ් ඉතින් ආදරේ ඇති එයාට නේ. මං වගේම මගේ විතර මම ආදරේ වගේ. මේ ළමයාට ලියපු සින්දුවක්. ඔබ නොදැනී මුළු ලෝම.